මේ වෙනකොට අපි රත්නපුර-වේවැල්වත්ත පාරේ කිලෝමීටර් 21කමාරක් වගේ ඇවිත් ඉන්නේ. ඉතින් මේ අතරේ තමයි අපිට ලස්සන දියැලක් හමුනේ. ගොඩක් උසින් යුක්ත ඇල්ලක් නෙවෙයි. මේ ඇල්ල අඩි 25ක් උසයි. ඒ වගේම අඩි 40ක් පළලයි. ඉතින් ඔක්කොම කිව්ව ඇල්ලේ නම කියන්න බැරි වුණානේ. මේ තියෙන්නේ හල් ඇල්ල. ගමේ අය නම් මේ ඇල්ලට නාඇල්ල කියලා කියනවා. ඔයාලට පේනවා ඇති ඇල්ලේ මුදුන ඇල්ල වඩන තැන. ඉතින් අපි එතනටත් යන්න තමයි ඉන්නේ. ඉතින් අපි එතනට යමුනේ. දැන් කැම්පින් කරන තැනට ඇවිල්ලා ඉන්නේ. ඔයාලා දකින්න ඇති තේවක මැද්දෙන් පොඩි ලස්සන පාරක තමයි ආවේ. වේවැල්වත්ත කම්බියඩිය පාරේ ටිකක් දුර ඇවිල්ලා අපි දැන් මේ ඉන්නේ පොඩි කන්දක් මුදුනේ. ඉතින් කුඩ රෙදි වලින් අපිම හදපු කැම්පින් ටෙන්ට් එකත් එක්ක අපේ ෆස්ට් කැම්පින් එක තමයි මේ. ඉතින් හවස් වෙන්න කලින්
ටෙන්ට් එක ගහගන්න තමයි අපේ කට්ටිය දැන් මේ වෙලාවේ ලෑස්ති වෙන්නේ. දැන් නම් වෙලාව 2 පහු වෙලා මං හිතන්නේ කරවල වැටෙන්න කලින් ටෙන්ට් එක ගහලා ඊට පස්සේ අපිට තවත් වැඩ කීපයක්ම තියෙනවා. අපේ කැම්ප් ෆයර් එකට දර හොයා ගන්න තියෙනවා. ඉතින් මේ වැඩ ටික ඔක්කොම කරගන්න ඕන නිසා අපි ඉක්මනටම අපේ ටෙන්ට් එක ගහනවා. දැන් අපේ ටෙන්ට් එක නම් සෙට් කරලා ඉවරයි. ඊළඟට අපිට තියෙන්නේ අපේ කැම ටික ලාස්ට් කරගන්න ඕනි රැට. ඊළඟට අපි බලාපොරොත්තුෙන් ඉන්නවා අද බාබකියු දාන්න. ඔන්න ඒකටත් අපේ වැඩ ටික ලාස්ට් කරගන්න තියෙනවා. තව වැඩ ගොඩක් තියෙනවා. අද කැම්ප් ෆයර් එකට ඕන කරන දර ටික දැන් දෙනවානේ. කට්ටිය ඔන්න දර ටික අරන් එනවා ටික ටික. ගෙනල්ලා අපිට ගිනි මැලේ ලස්සනට අහුර ගන්න ඕනි දර ටික. තව කෑම රැට කන්න කෑම ටික හදාගන්න ඕන එකක් තියෙනවා. අපිට ක්ලිප් දැන් ලෑස්ති කරගන්නවා. තව පොඩි ටිකක් තියෙනවා. අපේ කට්ටිය වැඩ ටික කරගෙන යන ගමන් ඉන්නේ. කට්ටිය වැඩ බෙදාගෙන ටික ටික කරන්නේ. මමත් එහෙනම් මට තියෙන වැඩ ටික කරන්න අපේ කට්ටියට උදව් වෙන්න යන්න. රැට කැම්ප් ෆයර් එක එන්ජොයි කරමු. අපි හදන්නේ බාබකියු දාන්න. ඉතින් අපි මේ ලෑස්ති කරගෙන තියෙනවා මෙතන පොල් කටු අඟුරු. ඒ වගේම අපි මෙතනට ආව ගමන්ම අද බාබකියු දාන්න අපි අරගෙන ආව චිකන් ටික සීසන් වෙන්න තිබ්බා. ඉතින් මල්ලි ගේන්නකො චිකන් එක. මේ තියෙන්නේ අපි සීසන් කරගත්ත චිකන් ටික. දැන් පැය 2ක් විතර වෙනවා සීසන් වෙන්න දාලා. එන්නකො මල්ලි දාමුනේ. දැන් නම් හොඳ සුවඳක් එනවා. අපිට තව ටිකකින් මේකේ රස බලන්න පුළුවන් ඇයි. ඔන්න දැන් අපි අපේ කැම්ප් ෆයර් එකට ඔක්කොම ලෑස්ති කරලා තියෙන්නේ. ඉනිමලේට දර ටිකක් අමුරලා ඔක්කොම හදලා තියෙන්නේ. දැන් තියෙන්නේ පත්තු කරන්න. දැන් නම් 8:15ට විතර ඇති. එහෙනම් අපි ඉනිමලේ පත්තු කරමු.
හදපු ටෙන්ට් එකේ ෆස්ට් කැම්පින් එක තමයි මේ. අපි අද උදේට කාලා හැම ඊට පස්සේ view point එකක් තියෙනවා මේ කිට්ටුවම. ඉතින් එතනට යන්න තමයි ඉන්නේ. ඒ මේස් අපිට තවත් chance එකක් හම්බුණා. මේ ළඟ තියෙනවා දුලියන් ගහක්. ඉතින් මේ දවස්වල ගහේ පිළිලා වැටෙනවා. උදේම දුලියන් ගෙඩියක රස බලන්නත් ඔන්න අපිට අද අවස්ථාව හම්බ වෙනවා. එහෙනම් මුලින්ම දුලියන් ගෙඩිය රස බලලා ඊට පස්සේ බ්‍රෙක්ෆාස්ට් අරගෙන view point එකට යමු. දැන් මේ ඇවිත් ඉන්නේ කලින් කිව්ව view point එකට. මෙතනට ගමේ කියන්නේ නම් සැනසිලි වංගුව කියලා. ගොඩක් ප්‍රසිද්ධයි මේ පැත්ත නම් සැනසිලි වංගුව කිව්වහම. ඉතින් මේ තැන ගැන හරියටම ලොකේෂන් එක කියනවා නම් අපි දැන් ඉන්නේ රත්නපුර-වේවැල්වත්ත පාරේ කිලෝමීටර් 25මාරක් වගේ ඇවිල්ලා පාර අයිනෙමයි. කියනවා වගේම ඇත්තටම මෙතනට ආවහම හරිම සැනසෙල්ලක් තමයි දැනෙන්නේ. මේ පැත්තෙන් අපිට පේනවා වේවැල්වත්ත ටී එක. එතකොට අපිට පේන ළඟම කන්ද තමයි කොණ්ඩගල කන්ද.
මේ දිගටම කඳු වැටියක් තමයි පේන්නේ. ඒකට මේ පැත්තෙන් අපිට බටේවල හෙට්ටි කඳ පැත්ත තමයි පේන්නේ. පහලින් අපිට බලා ගන්න පුළුවන් බටේවල පාරක්. තම සබස්ක්‍රයිබ් කරලා නැත්නම් අදම සබස්ක්‍රයිබ් කරන්න මේ වගේ අලුත් වෙන වීඩියෝ එකකින් හම්බ වෙනවා